ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ. සුපුරුදු පරිදි අපි අදත් ඔබගේ නිවහනට පැමිණියේ තොරතුරු හා sannivedana තාක්ෂණ විෂය අර්ථයේ 11 වන ශ්‍රේණියට අදාළව විෂය කරුණු සාකච්ඡා කරන්න. අද අපි බලාපොරොත්තු වෙන්නේ 3 වන පාඩමට අදාළව. එහෙම නැත්නම් ඔබගේ 11 වන ශ්‍රේණියේ 3 වන පාඩමට අදාළව අන්තර්ජාලය කියන මාතෘකාවට අදාළ විෂය කරුණු සාකච්ඡා කරන්න. අපි මීට පෙරත් ඔබත් සමග අන්තර්ජාලය සම්බන්ධයෙන් විවිධ විෂය කරුණු සාකච්ඡා කරා. අද අපි ඔබත් සමග බලාපොරොත්තු වෙන දුවේ පුතේ අන්තර්ජාලයේ සිදුවන මෙහෙයුම් පිළිබඳව සාකච්ඡා කරන්න. විශේෂයෙන්ම ඔබ දන්නවා අද වන විට අන්තර්ජාලය ප්‍රබල sannivedana මාධ්‍යයක් විදිහට ලෝකයේ රටවල් සියල්ලම සම්බන්ධ කරගත්ත අතිමහත් ජාලයක්, විශාල ජාලයක් බවට පත් වෙලා තියෙනවා. අපි ඒකදී කතා කරා අයිතිකාරයෙක් නෑ මේකට, පාලනය කරන්නේ ඉන්ටර්නෙට් සොසයිටි එක නැත්නම් ISOC කියන එක නේද? මේ හරහා තමයි පාලනය වෙන්නේ. මේකෙදී හොඳ දේවල් සහ නරක දේවල් පිළිබඳ අපිට එතික්ස් ගැන නැත්නම් අපි ඒවා ගැන කතා කරනවා. ඒ පාලනයන් සිදු කරනවා. ඉතින් මේ අන්තර්ජාලයේ භාවිතයේදී අපි web URL ගැන කතා කරනවා. ඒ වගේම domain name ගැන අපි කතා කරා, වසම් නාමයන් ගැන අපි කතා කරා. මේවා භාවිතා කරලා අපිට අවශ්‍ය web අඩවි වලට අපි ප්‍රවේශ වෙන්නේ කොහොමද කියන එක අපි කතා කරා. ඉතින් මෙන්න මේ කාරණාත් එක්ක බැලුවම දුවේ පුතේ අන්තර්ජාලය කියන එක තොරතුරු තාක්ෂණය හදාන දුර පුතාලා ඔබ සියලු දෙනාටම වැදගත් වෙනවා. එතෙන්දී ඔබ දැනගන්න ඕන අන්තර්ජාලය භාවිතා කිරීමේ ක්‍රමවේදයන් මොනවද? ඒවා අපි කොහොමද ක්‍රියාත්මක කරන්නේ? ඒ සඳහා අපිට සම්බන්ධතා ගොඩනගන්නේ කොහොමද? අවශ්‍ය උපාංග මොනවද? මේ සියලු කාරණා පිළිබඳව අපි ඔබත් සමග සාකච්ඡා කරනවා. ඉතින් එතෙන්දී විශේෂයෙන්ම මේ අන්තර්ජාලය කියන මාතෘකාවදී ඔබ දන්නවා අද වන විට ලෝකය අපි කියනවා විශ්ව ගම්මානයක් බවට පත් වෙලා තියෙනවා. ඕනම රටක ඉඳන් තවත් රටකට තොරතුරක් ගන්න ඉතාම පුංචි කාලයක් තමයි යන්නේ. ඉතාම කුඩා කාලයක් තමයි යන්නේ. ඉතින් ඒ ඔස්සේ අද ලෝකේ රටවල් අතර වේගයෙන් අන්තර්ජාලය හරහා තොරතුරු හුවමාරු වෙනවා. විශේෂයෙන් මම දන්නවා අන්තර්ජාලයේ මෙහෙයුම් සිදුවන ආකාරය පිළිබඳව අපි අද ඔබත් සමග සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා මේ වෙනකොට ඔබ දන්නවා අන්තර්ජාලය තුල තොරතුරු හුවමාරු කිරීමේදී තොරතුරු බෙදා හැරීමේ ප්‍රධානම මාධ්‍යයක් විදිහට අපි කතා කරන්නේ වෙබ් අඩවි. මේ වෙබ් අඩවි ඔස්සේ තොරතුරු හුවමාරු කිරීමේදී කොහොමද මේ සිදුවෙන තොරතුරු හුවමාරුව සඳහා අන්තර්ජාලය නැත්නම් ඉන්ටර්නෙට් එක මැදිහත් වෙන්නේ කියන ගැන තමයි අපි ඔබත් සමග සාකච්ඡා කරන්නේ. ඉතින් අපි සමග සම්බන්ධ වෙලා හිටියොත් ඔබට පුළුවන් අද දවසේ මෙන්න මේ අන්තර්ජාලයේ මෙහෙයුම් සිදුවන ආකාරය පිළිබඳව ඔබට අවබෝධයක් ලබා ගන්නට. අපි මුලින්ම බලමු දුවේ පුතේ අන්තර්ජාලයේ සිදුවන ප්‍රධාන මෙහෙයුම් මොනවද? ඒ ආකාර මොනවද කියන එක. ඔබට පේනවාද මෙතනදී පරිගණක මෙන් නොව මිනිසුන්ට සමාන සංඛ්‍යා විශාල ප්‍රමාණයක් සිහි තබා ගැනීමට අපහසුයි. අපිට පරිගණක වගේ නෙවෙයි ගොඩක් දේවල් මතක තියාගන්න අමාරුයි. නමුත් ඔවුන්ට පුද්ගලයන්ගේ නම් මතක තබා ගැනීම ඊට වඩා පහසු වන අතර එමගින් වැරදි සිදුවීමට ඇති අවස්ථාද අඩු වේ. මේ කතාව කියන්නේ මොකක් නිසාද? අපි දැක්කොත් පුද්ගලයෙක් අපිට මුලින්ම පුද්ගලයෙක් දැක්කාම අපිට පුද්ගලයාගේ නමටත් වඩා අපිට රූපේ මතකයි. හැබැයි පස්සේ තමයි අපිට නම හෝ ඒ සිද්ධිය මතක් වෙන්නේ. අන්තර්ජාලය භාවිතා කරද්දිත් අපි ඔබට කිව්ව මතක ඇති අන්තර්ජාලය තුල තොරතුරු ඇතුළත් කරලා තියෙන්නේ World Wide Web කියන තාක්ෂණය ඔස්සේ වෙබ් අඩවි වල. මේ වෙබ් අඩවි තැන්පත් කරලා තියෙන්නේ කොහෙද? වෙබ් සර්වර්ස් වල, වෙබ් සේවාදායක පරිගණක වල. ඒවා හඳුනා ගැනීමට අපි භාවිතා කරන්නේ මොකද්ද? IP address එකක්. නැත්නම් IP ලිපිනයක්. නමුත් දුවේ පුතේ විශේෂයෙන් මෙතනදී අන්තර්ජාලය තුලදී අපිට මේ IP ලිපින මතක තියාගන්නවට වඩා ලේසි අපිට මොකද්ද? එම වෙබ් ලිපිනය මතක තියාගන්න එක. එතනදී අපි අන්තිමට කතා කරලා මෙතන බලන්න අන්තර්ජාලයේ හුදු සංඛ්‍යා පමණක් ඔබට දක්නට නොලැබෙන්නේ ඒ හේතුව නිසා. මොකද්ද හේතුව? අපිට අන්තර්ජාලය තුල වෙබ් අඩවි හඳුනා ගන්න නැත්නම් වෙබ් අඩවි තැන්පත් කරලා තියෙන පරිගණක හඳුනා ගන්න දීලා තියෙන අංකය භාවිතා කරනවා වෙනුවට අපි කරන්නේ මොකද්ද? ඒ වෙබ් අඩවියට දීලා තියෙන URL එක එහෙම නැත්නම් වෙබ් ඇඩ්‍රස් එක නැත්නම් domain name එක හරහා තමයි අපි අදාළ වෙබ් අඩවිය වෙත පිවිසෙන්නේ. එහෙනම් මෙතෙන්දී ඇත්තටම වෙන්නේ මොකද්ද? IP ලිපිනෙන් හරහා තමයි මේ පරිගණක හඳුනගන්නේ. මේ වෙබ් සර්වර්ස් හඳුනගන්නේ. වෙබ්සයිට් වලට අපි යන්නේ. නමුත් අපිට IP ලිපින මතක තියාගන්න බැරි නිසා අපි කියන 192 168 1 192 168 10 5 ඔහොම අපිට අංක මතක තියාගන්න අපහසු නිසා මේ වෙනුවට අපි පාවිච්චි කරන අන්තර්ජාලයේ මෙහෙයුම් වලදී මොකද්ද? වසම් නාමය නැත්නම් domain name web address කියන ඒවා. මෙන්න මේ web address domain name කියන දේවල් ගත්තොත් මේ හැම දෙයක්ම මිනිසුන්ට පහසුවෙන් භාවිතා කරන්න පුළුවන් වචන වලින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ඒක අපිට වචන මතක තියාගන්න ලේසි අංක මතක තියාගන්නට වඩා ඒ නිසා තමයි අපි
web URL එකක් පාවිච්චි කරන්න. එතකොට ඔබට පේනවාද මෙතනදී වෙබ් අඩවියක දැක ගැනීම පිණිස ඔබ ඔබේ බ්‍රවුසරයට ඒකාකාර සම්පත් නිශ්චායක. එහෙම නැත්නම් අපි කියනවා මොකද්ද? වෙබ් URL එක ප්‍රවේශ කිරීමේදී අපිට පුළුවන් අපිට වෙබ් ඇඩ්‍රස් එකට යන්න ඕන නම් අපිට වෙබ්සයිට් එකට යන්න ඕන නම් අපි කරන්නේ මොකද්ද? අදාළ බ්‍රවුසර් එක හරහා ගිහිල්ලා අපිට අවශ්‍ය වෙබ් ලිපිනය අපි ටයිප් කරනවා. එතෙන්දී අපි ඇතුළත් කරන මෙන්න මේ වෙබ් ලිපිනය අන්තර්ජාලයේදී වෙන්නේ මොකද්ද? IP ලිපිනයක් බවට පරිවර්තනය වෙනවා. එහෙනම් අන්තර්ජාලය තුලදී වෙබ් ලිපිනයක් IP ලිපිනයක් බවට පරිවර්තනය කරන්න වෙනවා. මේ පරිවර්තනය තුළ තමයි අන්තර්ජාලයේදී එයා අඳුනගන්නේ ඒ අදාළ පරිගණකයේ කොහෙද තියෙන්නේ කියන එක. විශේෂයෙන් මෙතනදී කියන ඔබට පේනවා ඇති මෙම පරිවර්තනය කිරීම සඳහා වසම් නාම සේවාදායක. මෙන්න ඔබට අලුතින් වචනයක් එනවා දුවේ පුතේ මොකද්ද? වසම් නාම සේවාදායක domain name system හෙවත් DNS මගින් සිදු කරනවා. එහෙමනම් දුවේ පුතේ විශේෂ කාරණාවක් මෙතනදී ඔබට පේනවා ඇති. මේ රූපරාමුවේ පේනවා ඇති ඔබට එක් පැත්තකින් ඇතුළත් කරන්නේ අපි වෙබ් ලිපිනය. වෙබ් ලිපිනය ඇතුළත් කරාට පස්සේ අනිත් පැත්තෙන් ලැබෙන්නේ මොකද්ද? IP ලිපිනය. එහෙමනම් පරිගණක ජාල සහ අන්තර්ජාලයේදී තොරතුරු ගබඩා කරලා තියෙන පරිගණක වෙත ප්‍රවේශ වීම සඳහා අනන්‍ය වූ IP ලිපිනයක් වෙනුවට අපි වෙබ් ඇඩ්‍රස් එකක් පාවිච්චි කරනවා. වෙබ් ලිපිනයක් පාවිච්චි කරනවා. ඇත්තටම වෙබ් ලිපිනය අන්තර්ජාලය තුලදී අඳුර ගන්න බැරි නිසා ඒ වෙබ් ලිපිනය අන්තර්ජාලය තුලදී පරිගණක ජාල තුලදී මොනවා වෙන්න ඕනද? IP ලිපිනයක් බවට පරිවර්තනය වෙන්න ඕන. මෙන්න මේ විදිහට වෙබ් ලිපිනයක් IP ලිපිනයක් බවට පරිවර්තනය කරන්න. නැත්නම් ට්‍රාන්ස්ෆර් කරන්න. පාවිච්චි කරන්න මොකද්ද අපි? DNS සර්වර් එක. එහෙනම් DNS කියන්නේ මොකද්ද? domain name server. වසන් නාම සේවාදායක. එහෙනම් ඔබ අන්තර්ජාලයට පිවිසෙන්නේ නැත්නම් අන්තර්ජාල සම්බන්ධතාවය ලබා ගන්නේ ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්ගෙන්. අපි කියනවා අන්තර්ජාල සේවා සපයන ආයතනයක් සමග සම්බන්ධ වෙන්න ඕන. එතෙන්දී ඒ හරහා ඒගොල්ලෝ අදාළ URL එක නැත්නම් addresses හරහා අපිට සම්බන්ධ වීමට අවශ්‍ය සම්බන්ධතා පහසුකම් ලබා දෙනවා. එතෙන්දී අපි ලබා දෙන නැත්නම් ඔබ හිතන්න ඔබගේ පරිගණකය තුළ ඔබ ටයිප් කරන වෙබ් බ්‍රවුසර් එක තුළ නැත්නම් වෙබ් අතරික්ෂුව තුළ www.google.com කියලා. එතකොට අපි රික්වෙස්ට් කරන Google කියන වෙබ් අඩවිය අන්තර්ජාලයේදී අඳුරගන්නේ Google කියන නමින් නෙවෙයි. එයාට හිමි IP ලිපිනයෙන්. එහෙමනම් මොකද්ද වෙන්න ඕන? අපි ඉල්ලීමක් කරන නැත්නම් අපි රික්වෙස්ට් කරන වෙබ් ලිපිනය IP ලිපිනයක් බවට පරිවර්තනය කරද්දී අපි භාවිතා කරනවා මොකද්ද? ඒ සඳහා පරිවර්තකයක්. මෙන්න මේ පරිවර්තකය අපි හඳුන්වනවා මොකද්ද? DNS එක. එහෙම නැත්නම් domain name server එක කියලා. එහෙනම් මෙන්න මෙතනදී විශේෂයෙන්ම කියනවා මොකද්ද? මෙම පරිවර්තනය කිරීම වසම් නාම සේවාදායක නැත්නම් domain name system හෙවත් DNS මගින් සිදු කරනු ලබයි. එහෙනම් DNS එක කියන්නේ මොකද්ද? එහෙනම් DNS එක කියලා කියන්නේ මොකද්ද? වෙබ් ලිපිනයක් IP ලිපිනයක් බවට පරිවර්තනය කිරීම සඳහා යොදා ගන්නා වූ පරිගණකයට අපි කියනවා මොකද්ද? domain name system එකක් කියලා. DNS එකක්. මේ බලන්න ඔබට පේනවා ඇති අන්තර්ජාලයේ මෙහෙයුම් සිදුවන ආකාරය යටතේ domain name server එකකින් සිදු කරන කාර්යය මොකද්ද කියන එක. වෙබ් අඩවියකට අනන්‍යව හඳුනා ගැනීම සඳහා වසම් නාමයක් භාවිතා කෙරේ. ඒ කියන්නේ ඔබ දන්නවා වෙබ් අඩවියකට ප්‍රවේශ වීමේදී ඊට අනන්‍ය වූ වෙබ් ලිපිනයක් තියෙනවා. අපි දන්නවා www.edupub.gov.lk නැත්නම් moe.gov.lk. ඔය ඔක්කොම අපි කියන්නේ වෙබ් ලිපින, වෙබ් ඇඩ්‍රස් කියලා. මෙන්න මේ වෙබ් අඩවියකට අනන්‍ය වූ ලිපිනය අපි කියව domain name එක. මෙන්න මේ domain name එකක් තිබුණාට අපිට මතකයි domain name එක. නමුත් අන්තර්ජාලයේදී මේ domain name එකේ නෙවෙයි අදාළ වෙබ් සර්වර් එක අඳුනගන්නේ, වෙබ්සයිට් එක අඳුනගන්නේ. එතකොට ඒ සඳහා අපිට සිද්ධ වෙනවා මොකද්ද? මේ වෙබ් ලිපිනය පරිවර්තනය කරන්න IP ලිපිනයක් බවට. මෙන්න මේ පරිශීලකයන්ට මතක තබා ගැනීමට තරමක් අපහසුයි. ඒ කියන්නේ IP ලිපින මතක තියාගන්න අපහසුයි, වෙබ් ලිපින මතක තියාගන්න පහසුයි. ඒ නිසා අපි කරන්නේ මොකද්ද? වෙබ් ලිපිනයක් වෙනුවට IP ලිපිනයක් අපිට ඕනි, නමුත් අපිට මතක තියාගන්න අපහසුයි IP ලිපින. ඒ නිසා අපි මතක තියාගන්නවා මොකද්ද? වෙබ් ලිපිනයක්. ඒ වෙබ් ලිපිනය IP ලිපිනයක් බවට පත් කරන්නේ domain name server. එහෙම නැත්නම් අපි කියනවා DNS server එක කියලා. එහෙනම් DNS server එක අපි හිතමු අපි අන්තර්ජාලය ලබා ගන්නා අන්තර්ජාල සේවා සපයන ආයතනයක් තුල තියෙන්න පුළුවන්. අපි රික්වෙස්ට් එකක් කරනවා www.google.com කියන වෙබ් අඩවියට යන කියලා අපේ බ්‍රවුසර් එකේ. ඒ මැසේජ් එක ගියාට පස්සේ එයා මොකද කරන්නේ? ඒක පරිවර්තනය කරනවා මොකද්ද? IP ලිපිනයක් බවට. ඊට පස්සේ අන්තර්ජාලය හරහා අදාළ සේවාව ලබාගෙන අපිට ඒක නැවත වෙබ් අඩවියක් විදිහට තමයි
ලැබෙන සලස්වන්නේ. මෙන්න මේ ආකාරයට අන්තර්ජාලය හරහා තොරතුරු ලබා ගැනීමට අපි වෙබ් ලිපින භාවිතා කරාට අන්තර්ජාලය තුලදී පාවිච්චි කරන්නේ මොනවද? IP ලිපින. පරිගණක ජාල තුලදී භාවිතා කරන්නේ IP ලිපින. එහෙනම් වෙබ් ලිපිනයක් IP ලිපිනයක් බවට පරිවර්තනය කිරීම සිදු කරන්නේ කවුද? මෙන්න මේ කියන domain name server එක. නැත්නම් DNS server කියන එක. මෙන්න මේ domain name server එක ගොඩක් වැදගත් වෙනවා දුවේ පුතේ. අන්තර්ජාලය පරිහරණය කරන ඔබ දැනන් ඉන්නට ඕනි. ඔබ අන්තර්ජාලයේදී භාවිතා කරන වෙබ් ලිපිනයක් කොහොමද පරිවර්තනය වෙන්නේ IP ලිපිනයක් බවට කියන එක. හොඳයි අපි බලමු එහෙමනම් ඔබට මම මේ කොටසදී යොමු කරන පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියන එක. ඔබ අපිත් සමග සම්බන්ධ වෙලා හිටියනම් දැන් ඔබට මේ සඳහා ඉතා පහසුවෙන් උත්තර ලියන්න පුළුවන් වෙනවා. මේක ධ්‍යාන ප්‍රධාන ප්‍රශ්නේ තමයි දුවේ පුතේ වසම් නාමයන් නැත්නම් අපි කියන domain name එකක් IP ලිපිනයක් බවට පත් කර දෙන පද්ධතිය කුමක්ද? වසම් නාමයක් එහෙම නැත්නම් IP ලිපිනයක් බවට පත් කරන පද්ධතිය. අපි දන්නවා www.google.com. ඒක අපි කියව වසම් නාමයක්. එහෙම නැත්නම් domain name එකක්. මෙන්න මේ domain name එක IP address එකක් බවට පත් කරන පද්ධතිය අපි හඳුන්වන්නේ මොකද්ද? domain name system. එහෙම නැත්නම් DNS කියලා. මේ DNS එක හරහා මොකද්ද වෙන්නේ එහෙනම් අපි ලබා දෙන වෙබ් ලිපිනයක් පරිවර්තන වෙනවා දුවේ පුතේ මොනවා බවටද? IP ලිපිනයක් බවට. එහෙනම් වෙබ් ලිපිනයක් IP ලිපිනයක් බවට පරිවර්තනය කරන්න ලබා දෙන සර්වර් නැත්නම් ඒ ක්‍රියාදාමයේ සිදු කරන විශේෂ පරිගණකය නැත්නම් DNS එක අපි හඳුන්වනවා මොකද්ද? වසම් නාම සේවා දායක කියලා. මේක වැදගත් ක්‍රියාවලියක් පරිගණක ජාලකරණයේදී සහ අන්තර්ජාලයේදී අදාළ වෙබ් ලිපින සහ තොරතුරු සම්බන්ධතාවයේදී පහසුවෙන් අදාළ පරිවර්තන කිරීම සිදු කරනවා මේ DNS එක හරහා. හොඳයි අපි බලමු ඊළඟට අන්තර්ජාලයේ මෙහෙයුම් යර්ථයේ තවත් වැදගත්ම ක්‍රියාකාරකමක් තමයි මෙන්න මේ ඔබ රූපරාමයේ දකිනවා වෙබ් බ්‍රවුසර් එක සහ DNS සර්වර් කියලා වෙන වෙනම. ඔබට මේ රූපරාමයේදී පේනවා ඇති www නමින් උඩින් පෙන්වන්නේ වෙබ් URL එක. ඒක පහලින් පරිවර්තනය වෙලා තියෙනවා මොකද්ද? වෙබ් ලිපිනයක් බවට. එහෙමනම් දුවේ පුතේ විශේෂයෙන් මෙතනදී වෙබ් ලිපිනයක් IP ලිපිනයක් බවට පරිවර්තනය කිරීමදී මේකදී ඔබට පේනවා ඇති ඔබ කිසියම් වෙබ් අඩවියකට සම්බන්ධ වීම සඳහා එහි ලිපිනය වෙබ් අතරික්සුවට ඇතුළත් කළ යුතුය. උදාහරණයක් www.yahoo.com ලෙස සලකමු. ඇත්ත වශයෙන්ම සිදුවන්නේ ඔබ ඇතුළත් කළ වෙබ් අඩවි ලිපිනයට අනුරූපව නිවැරදි IP ලිපිනය පරිවර්තනය කිරීම සඳහා 209යි 191යි 122යි 70 යන සැබෑ DNS සර්වරයට ඉල්ලීමක් යැවීමයි. අපි කරන්නේ මොකද්ද? අපිට Yahoo කියන වෙබ් අඩවියට යන්න ඕන නම් අපේ රික්වෙස්ට් එක අපි යවන්නේ අපි සම්බන්ධ වෙලා ඉන්න DNS සර්වර් එකට. අපි සම්බන්ධ වෙලා ඉන්නවා DNS සර්වර් එකට. ඒකට domain name සර්වර් එකක් තියෙනවා. අපි හිතමු අපි ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් කරහා සම්බන්ධ වෙලා තියෙනවා DNS එකක් එයාගාව. අපි කරන රික්වෙස්ට් එක මේ DNS එකට යනවා. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? එම IP ලිපියෙන් ඔබ ඊළඟට අදාළ වෙබ් අඩවියට සැබෑයෙන් සම්බන්ධයක් ගොඩනගා දෙයි. ඒ කියන්නේ මොකද්ද? ඒ DNS එක හරහා තමයි අපිට සම්බන්ධ කරලා අදාළ IP ලිපිනය අපිට ලබා දෙන්නේ. මෙම තිරේ පිටුපස සිදුවන ක්‍රියාවක් වන අතර ඒ සාමාන්‍යයෙන් එවැන්නක් සිදු වෙතියයි ඔබ නොදැනගෙන තරමක් ඉක්මනින් සිදුවන. ඒතර ඔබ මොකද්ද කියන්නේ මෙතනදී? මේ තිරේ පිටුපස සිදුවෙන ක්‍රියාවලිය ගැන ඔබට අවබෝධයක් නැහැ. හේතුව මොකද්ද? ඔබ සාමාන්‍යයෙන් කරන්නේ මොකද්ද? වෙබ් බ්‍රවුසර් එකට ගියා. ඔබට අවශ්‍ය වෙබ් ලිපිනය ටයිප් කරලා එන්ටර් කරා. ඒතර ඔබට අවශ්‍ය තොරතුරු අරන් දෙනවා. හැබැයි ඒකේ අභ්‍යන්තරයේ සිදුවන ක්‍රියාවලිය මොකද්ද? ඔබට පේනවාද මෙතනදී මේ තිරේ පිටුපස සිදුවන ක්‍රියාවක් වන අතර එය සාමාන්‍යයෙන් එවැන්නක් සිදු වෙතියයි ඔබ නොදැනෙන තරමට ඉක්මනින් සිදු වෙනවා. ඒ කියන්නේ මොකද්ද? අපි දුවේ පුතේ අපි වෙබ් ඇඩ්‍රස් එකක් ටයිප් කරලා තප්පර ගාණක් ඇතුළත අපිට අවශ්‍ය වෙබ් අඩවි ඉක්මනින්ම ලබා දෙනවා. එහෙනම් මේ පරිවර්තනයන් සියල්ල සිද්ධ වෙලා ඉක්මනින් අපිට අවශ්‍ය වෙබ් අඩවිය වෙතත් අපිට දර්ශනය කරලා දෙනවා මෙන්න මේ තාක්ෂණය හරහා. එතකොට DNS එක හරහා පහසුවෙන් ඔබට පුළුවන් වෙනවා මොකද්ද? අවශ්‍ය වෙබ් අඩවි ලිපිනයක් IP ලිපිනයක් බවට පරිවර්තනය කරලා ඒ හරහා අවශ්‍ය තොරතුරු අපිට පහසුවෙන් ලබා ගන්න පුළුවන්. ඒකට වෙනම අපි පාවිච්චි කරනවා DNS servers. අපි කියනවා DNS server domain name server කියලා. ඒ හරහා තමයි අපිට අවශ්‍ය වෙබ් ලිපින IP ලිපින බවට පත් කරගන්න. හොඳයි අපි බලමු ඊළඟට මේ සම්බන්ධ සමස්ත ක්‍රියාවලිය නිරූපණය කරන රූප සටහනක් මෙතනදී පේනවා. ඔබට පේනවාද අන්තර්ජාලයේ මෙහෙයුම් සිදු කරද්දී අංක 1 2 3 4 5 6 ආදී වශයෙන් පෙන්ලා තියෙනවා. මෙන්න මෙතනදී විශේෂයෙන්ම ඔබ දන්නවා
පරිශීලකයෙක් ඔබට පේනවාද මෙතනදී පළවෙනි කොටසේදී පරිශීලකයෙක් වෙබ් අතිරික්ෂුව හරහා අවශ්‍ය URL එක ටයිප් කරනවා. මේ ටයිප් කරන URL එක යනවා දෙවෙනි පියවරේදී කාගාවටද DNS සර්වර් එකට. එහෙමනම් අපි ටයිප් කරන වෙබ් ලිපිනය DNS සර්වර් එකට ගියාට පස්සේ DNS සර්වර් එක හරහා මේ DNS සර්වර් එක හරහා ඒක පරිවර්තනය වෙනවා මොකද්ද IP address එකක් බවට. ඒක DNS සර්වර් එකේදී කරේ මොකද්ද? අපි රික්වෙස්ට් කරපු වෙබ් ඇඩ්‍රස් එක මෙතනදී මොකද්ද කරේ? IP address එකක් බවට පරිවර්තනය කරා. ඊට පස්සේ IP address එක හරහා අන්තර්ජාලය තුල අදාළ වෙබ් අඩවිය සොයා ගැනීම කරන්න පුළුවන්. ඊට පස්සේ අදාළ වෙබ් අඩවිය හම්බ වුණාට පස්සේ නැවත වතාවක් එයා මොකද කරන්නේ? IP ලිපිනේ ඇති වෙබ් පරයන්දට ගිහිලා අදාළ ඉල්ලීම අරගෙන වෙබ් සර්වර් එක හරහා අදාළ වෙබ් අඩවිය අරගෙන අවශ්‍ය ස්ථානය වෙත ලබා දෙනවා. ඒකට අන්තර්ජාලය තුල අපි දකින විදියට සරල සිදුවීමක් අපිට පෙනුනට තිරේ පිටුපස ඊට වඩා විශාල සිදුවීමක් දක්නට ලැබෙනවා. මෙන්න මේ සම්බන්ධයෙන් ඔබ අධ්‍යයනය කළ යුතුයි. මේ සම්බන්ධයෙන් ඔබ ඉගෙන ගත යුතුයි. ඔබ අන්තර්ජාලය හදාරද්දී ඔබ අන්තර්ජාලයේ පරිහරණයේදී ඔබ මෙච්චර දේවල් ගැන හිතන්නේ නැහැ. ඔබ නිකන් වෙබ් ඇඩ්‍රස් එක ටයිප් කරනවා අවශ්‍ය රික්වෙස්ට් එක අපිට ලබා ගන්න පුළුවන්. මේ ආකාරයට අන්තර්ජාල තුළ සිදුවන මෙහෙයුම් සඳහා අපිට උදව් වෙනවා. ඒ අදාළ මෘදුකාංග වෙන්න පුළුවන්, උපකරණ වෙන්න පුළුවන්. ඒ සියල්ලගේම උදව් වේ ප්‍රතිඵලයක් තමයි මේ ක්‍රියාදාමයන් සිද්ධ වෙන්නේ. විශේෂයෙන්ම ඔබට පේනවා ඇති මෙන්න මේ domain name to IP address කියන මාතෘකාව. මෙන්න මෙතන පුංචි වැදගත් කාරණාවක් තියෙනවා දුවේ පුතේ. ඕනෑම වෙබ් ලිපිනයකට අදාළ IP address එකක් කුමක්ද ඔබේ පරිගණකයේ ඇති command prompt මෘදුකාංගයෙන් දැනගත හැකියි. ඒ සඳහා ඔබ කළ යුත්තේ මෙන්න මේ ක්‍රියාකාරකම. මේක මම කරලා පෙන්නන්න යන්නේ නැහැ ඔබට. ඔබට පුළුවන් start program command prompt එකට යන්න. ඔබට ලැබෙනවා කළු පැහැති කවුලුවක්. මේ කවුලුව තුල අපිට අවශ්‍ය විධානයන් ලබා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් Windows පරිගණකයක අපිට පුළුවන් කොහමද? Windows ගිහලා අපි run කියන command එක තුල අපි type කරනවා මොකද්ද? cmd කියලා. මොකද්ද අපි කරන්නේ? Windows වල run command එක තුල අපි type කරනවා cmd කියලා. එතකොට අපිට එනවා මොකද්ද? කළු පාට screen එකක් command prompt එකක්. දැන් අපි කරන්න යන්නේ මොකද්ද? අපිට අවශ්‍ය වෙබ් අඩවි වෙත යන්න අපි එක්ක වෙබ් URL එක දැනන් ඉන්න ඕන. එහෙම නැත්නම් අපි වෙබ් IP address එක දැනන් ඉන්න ඕන. මෙතනදි කියන්නේ මොකද්ද? එහි ns lookup යනුවෙන් ටයිප් කර හිස්තැනක් තබා අවශ්‍ය වෙබ් ලිපිනේ ටයිප් කර එන්ටර් කිරීමෙන් අදාළ ලිපිනේ සඳහා වන IP address එක හෝ කීපය ගත හැකිය. මෙන්න වැදගත් අවස්ථාවක්. මේක ඔබේ සිලබස් එකේ නොතිබුණත් ඔබට ප්‍රායෝගිකව වැදගත් වෙනවා. මොකද හේතුව? මෙන්න මේ කාරණේ ns lookup කියන කමාන්ඩ් එක. අපි කොහොමද කරන්නේ? command prompt එකට ගිහිල්ලා command prompt එකේ අපි මේ ns lookup එක හරහා ns lookup කියලා ටයිප් කරලා ඒ හරහා අපිට අවශ්‍ය වෙබ් ඇඩ්‍රස් එක වෙබ් ලිපිනය ටයිප් කරලා අපි එන්ටර් කරාට පස්සේ අපිට ලැබෙනවා ඒට අදාළ වෙන DNS එක නැත්නම් domain name server එක සහ ඒ වගේ අංක මොනවද කියන කාරණා පිළිබඳව. ඒ නිසා ඔබට පුළුවන් පහසුවෙන් මේ වැඩේ කරන්න. ඔබ දන්නා වෙබ් ලිපිනයක් අපි ඇතුළත් කරලා ඒ වෙබ් ලිපිනයට අදාළව DNS එකට සම්බන්ධතාවය දෙනවා කියලා අපි බලනවා. එතෙන්දී ඔබට පැහැදිලි වෙනවා DNS එක හරහා සිද්ධ වෙන්නේ මොකද්ද? අපි ඇතුළත් කරපු වෙබ් අඩවිය IP ලිපිනයක් බවට පරිවර්තනය කරලා තියෙන ක්‍රියාවලිය බව. හොඳයි අපි බලමු එහෙමනම් මෙන්න මේ ක්‍රියාකාරකම. ඔබට පේනවා ඇති කළු පැහැයෙන් දැర్శණය වෙන්නේ මොකද්ද? කළු පැහැයෙන් මෙතන දැర్శණය වෙන්නේ command prompt එක. ඔබට පේනවාද C Windows system32 cmd.exe. මේ command prompt එක ඔබට පේනවා ඇති වෙබ් ලිපිනයක් තියෙනවා www.moe.gov.lk www.moe.gov.lk. ඒකේ ඇඩ්‍රස් එකක් විදියට දීලා තියෙනවා මොකද්ද? 192.168.1.1. ඊට පහලින් ඔබට පේනවා ඇති ns lookup කියන විධානයත් එක්ක www.moe.gov.lk කියන ටයිප් කරනත් එක්කම අර පහලින් පේන දේ ඔයාලට මොකද්ද? www.moe.gov.lk වලට පහලින් තියෙනවා මොකද්ද? 43ක් තිතක් 224 තිතක් 127 තිතක් 52 කියලා. මේ අදහස් කරන්නේ මොකද්ද දුවේ පුතේ? මේ අදහස් කරන්නේ මොකද්ද? ඔබ උඩින් ටයිප් කරපු
www.moe.gov.lk කියන වෙබ් අඩවියට අදාළ ඩොමේන් නේම් එක. හොඳයි අපි එතෙන්දී බලමු ඔය 43යි 224යි 127යි 52 කියන්නේ මොකද්ද? අර moe.gov.lk කියන වෙබ් අඩවියට අදාළ වෙන DNS සර්වර් එකේ IP ලිපිනය. එතකොට අපි ටයිප් කරපු වෙබ් ලිපිනයට අදාළ IP address එක තමයි මේ අරන් දෙන්නේ මොකෙන්ද? DNS එකට අදාළව වෙබ් ලිපිනය. එතකොට අපිට පුළුවන් නම් මෙන්න මේ වෙබ් ලිපිනයට අදාළ මේ address එක වෙබ් බ්‍රවුසර් එකේ ටයිප් කරන්න අපිට වෙබ් ලිපිනය මතක තියෙන්න ඕනේ නැහැ. මේ අංකයෙන් කෙලින්ම අපිට පුළුවන් අදාළ වෙබ් අඩවිය වෙත ප්‍රවේශ වෙන්න. මම හිතනවා අපේ දුර පුතාලට පැහැදිලි ඇති. මෙතන තියෙනවා 43යි 224යි 127යි 56 කියන අංකය මම ඇතුළත් කරනවා මෙන්න මේ වෙබ්සයිට් එකට. මේ බලන්න වෙබ් බ්‍රවුසර් එකට. මේ වෙබ් බ්‍රවුසර් එකේ තියෙනවා මොකද්ද? domain name to IP address කියලා. එසේ ඔබට ලැබෙන IP address එක වෙබ් අතරික්සුවේ වෙබ් ලිපිනයට වෙනුවට යෙදීමෙන් ඔබට අදාළ වෙබ් අඩවියට යන්න පුළුවන්. එහෙනම් මොකද්ද කරන්න පුළුවන් පහසුම ක්‍රමය? අපි කරන්නේ මොකද්ද? අපිට අවශ්‍ය වෙබ් අඩවියට අපි යනවා වෙබ් ලිපිනේ ටයිප් කරන්නේ නැතුව IP address එක ටයිප් කරලා මේ IP address එක අපි දන්නවා නම් අපිට පහසුවෙන් ඒ අදාළ තැනට යන්න පුළුවන්. එහෙනම් අපි කොහොමද මේක හොයාගන්නේ? මොකද්ද භාවිතා කරපු කමාන්ඩ් එක අපි? මෙතන පේනද ඔයාලට nslookup space www.moe.gov.lk මේ nslookup කියන විධානය හරහා අපිට පුළුවන් අදාළ IP ලිපිනේ දැන් DNS එක හොයාගන්න. ඒ හරහා අපිට පුළුවන් අදාළ වෙබ් අඩවියට ප්‍රවේශ වෙලා ඒ හරහා අපිට අවශ්‍ය තොරතුරු ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. මෙන්න මේ විදිහට තමයි දුවේ පුතේ අපි අදාළ වෙබ් අඩවියකට ප්‍රවේශ වීමේදී URL එක පාවිච්චි කරන්නේ. ඒ වගේම domain name එක අපි පාවිච්චි කරන්නේ. ඒතර මෙතනදී මූලික වශයෙන් ඔබට පැහැදිලි වෙන කාරණාවක් තමයි මෙන්න මේ කාරණා ටික. මොකද්ද? ඔබ අන්තර්ජාලය සමග කටයුතු කිරීමේදී විශේෂයෙන්ම ඔබට සිදු වෙනවා අන්තර්ජාලය තුල මේ domain name වලට අමතරව විශේෂ කාරණාවක් ඒ තමයි දුවේ පුතේ අන්තර්ජාලයේ මෙහෙවනු ලබන නියමාවලීන්. අපි වල කියන මොනවාද? ප්‍රොටෝකෝල් පිළිබඳව අවබෝධයක් ලබා ගන්න. විශේෂයෙන්ම ඔබ දන්නවා අන්තර්ජාලයේ භාවිතා කිරීමේදී අන්තර්ජාලය තුළ තොරතුරු හුවමාරු කිරීමේදී එක එක අවස්ථාවලදී භාවිතා කරන්නේ විවිධ වර්ගයේ නියමාවලීන්. මොනවාද මේ නියමාවලීන්? එකක් තමයි hypertext transfer protocol. අපි කියන මොකද්ද? HTTP කියලා. මෙන්න මේ hypertext transfer protocol කියන නියමාවලිය හරහා අපිට පුළුවන් අදාළ ගොනු එකිනෙක සම්බන්ධතා ගොඩනගා ගන්න. TCP/IP කියන්නේ මොකද්ද? Transmission Control Protocol Internet Protocol කියන එක. FTP කියන protocol එක ගත්තොත් එකෙන් අපි කරන්නේ මොකද්ද? file transfer කරන්න පුළුවන්. අපිට එක තැනක ඉඳන් තව තැනකට file යවන්න ඕන නම් අපි භාවිතා කරන නියමාවලට අපි කියන මොකද්ද? file transfer protocol එක. තව තියෙනවා SMTP. අපි ඊමේල් යවන්න පාවිච්චි කරනවා මොකද්ද? SMTP නැත්නම් Simple Mail Transfer Protocol කියන එක. ඒ වගේම තමයි ICMP Internet Control Message Protocol මේ ආදී වශයෙන් විවිධ නියමාවලින් අපි භාවිතා කරනවා. එතකොට ඔබ අන්තර්ජාලයේ භාවිතා කරන කෙනෙක් වශයෙන් පරිගණක ජාලකරණයේදී ඔබ අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන ආකාරයට නියමාවලින් භාවිතා කරන්න ඕනේ. මේ නියමාවලින් හරහා තමයි sannivedanayak සාර්ථක වෙන්නේ. sannivedanayak සාර්ථක වීම සඳහා මේ නියමාවලිය වැදගත් වෙනවා. හොඳයි අපි එහෙමනම් බලමු ඔබට හිමි වෙන දෙවන ප්‍රශ්නේ මොකක්ද කියන එක. ඔබ දන්නවා ඔබ අපිත් සමග සම්බන්ධලා ඉඳිදී අපි ඔබෙන් අහනවා පාඩම අතරමැද ප්‍රශ්න. එතෙන්දී ඔබට පුළුවන් අපිත් එක්ක සම්බන්ධලා ඉන්නවා නම් ඔබට අවශ්‍ය පිළිතුරු ලියන්න කියන්න. හොඳයි අපි බලමු. තවත් ප්‍රොටෝකෝල් කීපයක් තේරුම් සහිතව දක්වන්න. මෙන්න මෙතනදී ඔබ දන්නවා ඔබගේ පෙළපොතේත් මේ ප්‍රොටෝකෝල් පිළිබඳව සඳහන් වෙනවා. ඔබ පෙළපොත කියවුවා නම් ඔබට පෙළපොතෙන් ඔබට බොහෝ පිළිතුරු ලබා ගන්න පුළුවන් වෙනවා. අපි කතා කරපු ප්‍රොටෝකෝල් වලට අමතරව මේ තියෙන තව ප්‍රොටෝකෝල් කීපයක්. මම මේකෙදී වැඩි අවධානයක් යොමු කරන ප්‍රොටෝකෝල්ස් තමයි Media Transfer Protocol MTP කියන එක. ඒ වගේම Real Time Protocol. ඒ වගේම Post Office Protocol. Internet Message Access Protocol. Secure File Transfer Protocol. ඔය SFTP කියන එක ආරක්ෂිතව ගොනු හුවමාරු කිරීම සඳහා භාවිතා කරන නියමාවලියක්. ඒතකොට දුවේ පුතේ ඔබට පේනවා ඇති මේ රූප රාමු දෙක තුන ඔබ නිරීක්ෂණය කරා නම් විශාල නියමාවලි සංඛ්‍යාවක් අපි නම් කිව්වා. මේ නියමාවලි සියල්ලම අපි ගත්තාම ඒවට පොදුවේ භාවිතා කරන නම තමයි අපි කියන්නේ මොකද්ද? ප්‍රොටෝකෝල් කියලා. එහෙම නැත්නම් නියමාවලීන් කියලා. එහෙනම් අන්තර්ජාලයේ භාවිතා කිරීමේදී විශේෂයෙන්ම ඔබ අඳුර ගන්න කාරණාවක් තමයි මෙන්න මේ ප්‍රොටෝකෝල්.
මේව හරහා තමයි අපිට sannivedanayak සාර්ථක කර ගන්න පුළුවන්. මේ ඔස්සේ ඔබට පුළුවන් අන්තර්ජාලය හරහා විධිමත් sannivedana ක්‍රියාවලියකට සම්බන්ධ වෙන මේ නියමාවලීන් හරහා. ඒක අන්තර්ජාලයේ භාවිතා කිරීම විශේෂයෙන්ම මෙන්න මේ නියමාවලීන් සම්බන්ධයෙන් ගත්තාම තවත් උදාහරණ කීපයක් මම ඔබට පෙන්නන්නම්. HTTP මොකටද පාවිච්චි කරන්නේ අපි HTTP? Hypertext Transfer Protocol. ඔබ දන්නවා HTML ලේඛන අතර ගොනු හුවමාරු කිරීමේදී HTML ලේඛන අතර අදාළ සම්බන්ධතා ගොඩනැගීමේදී මේ HTTP භාවිතා කරනවා. ඒ වගේම තමයි TCP/IP. ඔබට මතක ඇති මම අන්තර්ජාලය සමග සම්බන්ධ වීමේදී අපි කතා කරා මෙන්න මේ කියන IP ලිපිනය. නැත්නම් අපි කිව්වා මොකද්ද? TCP/IP කියලා අපි කතා කරේ මොකද්ද මේ පුතේ මෙතනදී? නියමාවලින් දෙකක එකතුවක්. Transmission Control Protocol සහ Internet Protocol. මේකදී IP ලිපින හුවමාරුව පාලනය කිරීම සඳහා තමයි අපි මේ IP නැත්නම් TCP/IP භාවිතා කරන්නේ. ඒ වගේම තමයි FTP ලිපිගොනු හුවමාරුව සඳහා SMTP විද්‍යුත් තැපැල් හුවමාරුව මම ඔබ ආරක්ෂිත අන්දමින් විද්‍යුත් ලිපියක් යවන්න ඕන නම් අපි පාවිච්චි කරන මොකද්ද SMTP කියන එක. ඒතර ICMP මේ වගේ විවිධ නම් වලින් හඳුන්වන නියමාවලින් අපි කතා කරනවා. මේ නියමාවලින් හරහා තමයි අපිට පුළුවන් වෙන්නේ දත්ත sannivedanayak සාර්ථක කරගන්න reliable විශ්වාසනීය අන්දමින් අපිට අවශ්‍ය sannivedanaya ක්‍රියාත්මක කරගන්න පුළුවන් හැකියාව අපිට ලැබෙනවා. ඉතින් විශේෂයෙන්ම මෙතනදී අපි අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන සංකල්පයක් තමයි අපි අන්තර්ජාලය භාවිතා කිරීමේදී අපි ඉන්නේ client server model එකක. මෙන්න මේක වැදගත් දුවේ පුතේ. මොකද්ද මේ client server model එකක් කියන්නේ? අපි කියනවා සේවා දායක සහ සේවා ග්‍රාහක පරිගණක. පරිගණක ජාලයකදී නැත්නම් අපි අන්තර්ජාලය නිරීක්ෂණය කරනවා. අපි අන්තර්ජාලයේදී තොරතුරු හොයා ගන්නවා. අපි එහෙනම් client වෙන්නේ. අපිට තොරතුරු ලබා දෙන කෙනාට අපි කියනවා server එක කියලා. නම් මේ මොඩල් එකට අපි කියන්නේ client server model එකක්. මෙන්න මේ client server model එක ගැන ඔබ අවබෝධයක් ලබා ගන්නට ඕනි අන්තර්ජාලය ගැන කතා කරද්දී. විශේෂයෙන්ම දුවේ පුතේ අන්තර්ජාලයේ පුළුල් ප්‍රදේශ ජාලයක් එහෙම නැත්නම් අපි කියනවා wide area network එකක් කියලා. එතෙන්දී සේවාලාභී හා සේවා දායක එහෙම නැත්නම් අපි කියනවා client server model එකක් කියලා අපි හඳුන්වන්නේ. ඒකෙදී ඔබ දන්නවා ඔබ අන්තර්ජාලයේ හැසිරෙන කෙනෙක් නම් ඔබ යම් ඉල්ලීමක් කරනවා නම් අන්තර්ජාලයේ මට මෙන්න මේ වෙබ් අඩවිය ලබා දෙන්න කියලා. එතෙන්දී ඔබ අයිති වෙන්නේ client කෙනෙක් විදියට. සේවා ග්‍රාහකයෙක් සේවා දායකයෙක් නෙවෙයි සේවාලාභී. සේවා දායකයා කියන්නේ කවුද? ඔබගේ ඉල්ලීමට අනුව ඔබට සේවාව ලබා දෙන. දැන් මෙතනදී ඔබ ඉන්නේ client කෙනෙක් විදියට. මේ ඉන්නේ clientලා. මේ client model එකේදී ඔබ request එකක් කරනවා අන්තර්ජාලය හරහා කාගෙන්ද? මෙන්න මේ ඔබ දකින server පරිගණකය. එහෙනම් server එක හරහා මෙතනදී ඔබ පේනවා ඔබට මේ server පරිගණකය server එක හරහා මොකද කරන්නේ? ඔබ request කරන ඉල්ලීමට අනුව සේවාව ලබා දෙනවා. එහෙනම් අන්තර්ජාලය තුළ තියෙන client server architecture එකක්. එහෙම නැත්නම් වෙනවා client server model එකක්. සේවා දායක සහ සේවා ග්‍රාහක නැත්නම් සේවාව ලබා ගැනීම සහ සේවාව ලබා දීම මත සිදුවෙන ක්‍රියාදාමයක්. මෙන්න මේ ක්‍රියාදාමයේ සාර්ථක වෙන්නත් අපිට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන මොනවාද? අපි අර කලින් කතා කරපු නියමාවලින්. එහෙම නැත්නම් අපි කියන මොනවාද? protocol කියලා. එහෙනම් අන්තර්ජාලය තුළ මෙන්න මේ client server model එක භාවිතා කිරීමේදී සිදුවෙන ක්‍රියාදාමයේ පුංචි පැහැදිලි කිරීමක් කරමු බලන්න. මේකදී ඔබට පේනවා ඇද්දුවේ පුතේ සේවා දායක පරිගණක, සේවා යෝජිත පරිගණක ලෙසද හඳුන්වනවා. මෙම සේවාලාභී පරිගණක වෙත අවශ්‍ය සම්පත් බෙදා දෙනු ලබන්නේ සේවා දායක පරිගණක වලින්. සර්වර් කම්පියුටර්ස් තමයි අපිට ලබා දෙන්නේ. සේවා දායක පරිගණක වල ඇති තොරතුරු සේවාලාභී පරිගණක වෙත ලබා ගැනීම, ඩවුන්ලෝඩ් කිරීම නැත්නම් බාගත කිරීම සිදු වෙනවා. එතකොට client machine එකේ ඉඳන් server machine එකට අපි request එකක් කරනවා. අපිට මේ web අඩවිය ඕනි කියලා. අපි ඉල්ලීමක් කරාට පස්සේ ඒ ඉල්ලීමට අනුව මොකද කරන්නේ? ප්‍රතිචාර දක්වනවා කවුද? server පරිගණකය. ඒ නිසා මේකට අපි කොහොම මොකද්ද? client server model එකක්. සේවා දායක සහ සේවා ග්‍රාහක. ඒ client කෙනෙක් request කරනවා server පරිගණකයෙන්. server පරිගණකයේ request එකට අදාළව අදාළ තොරතුරු ලබා දෙනවා. ඒ නිසා මේ ආකෘතියට අපි කොහොම මොකද්ද? client server model එකක් කියලා. අපි බලමු client server model එක මූලික ආකෘතියේදී සේවාලාභී පරිගණක ඇති තොරතුරු සේවා දායක පරිගණක. එහෙම නැත්නම් සේවාලාභී පරිගණක වල ඇති තොරතුරු සේවා දායක පරිගණක වලට ලබා දීමට අපි කියනවා මොකද්ද? අප්ලෝඩ් කරනවා කියලා. අපි කරන්නේ ඉස්සෙල්ලා කොහොමද? සේවා දායක පරිගණකයෙන් ලබා ගන්නවා. අපි ඒක ඩවුන්ලෝඩ් කරනවා කියලා. මෙතනදී මොකද්ද කියන්නේ අපි? සේවාලාභී පරිගණක වල ඇති තොරතුරු අපේ ගාව තියෙන තොරතුරු අපි සර්වර් එකට යවනවා. එන එකට අපි කියනවා අප්ලෝඩ් කරනවා කියලා. සේවා දායක පරිගණකේ සර්වර් කම්පියුටරේ තියෙන දේවල් අපි ඩවුන්ලෝඩ් කර ගන්නවා. බාගත කර ගන්නවා. අපි කෝ ඩවුන්ලෝඩ්, අප්ලෝඩ් කියන ක්‍රියාවලින් දෙක සිදු වෙන්නේ මේ ආකෘතිය හරහා. එහෙනම් මේ ආකෘතියේදී සේවා දායක හා සේවාලාභී පරිගණක අතර
තොරතුරු දිශාවන් දෙකටම හුවමාරු වෙනවා. ඒ කියන්නේ අප්ලෝඩ් සහ ඩවුන්ලෝඩ් කියන ක්‍රියාවලින් දෙකම සිද්ධ වෙනවා. විශේෂයෙන් මෙන්න මේකදී අපි කතා කරනවා දුවේ පුතේ අන්තර්ජාලය තුල භාවිතා කරන ප්‍රධාන සේවාදායක පරිගණක. අපි ඒවට කියනවා මොනවද? සර්වර් කම්පියුටර්ස් කියලා. විශේෂයෙන්ම ඔබේ සිලබස් එකේදී ඔබ අඳුර ගන්න ඕන ප්‍රධාන සර්වර් කම්පියුටර්ස් වර්ග කීපයක් තියෙනවා. ඔබට කිව්වා මතකද අපි මුලින්ම ඔබ අන්තර්ජාලය තුල වෙබ් අඩවි තැන්පත් කරලා තියෙන ප්‍රධාන පරිගණකයට අපි කියනවා මොකද්ද? වෙබ් සර්වර් කම්පියුටරයක් කියලා. ඔබේ පරිගණකය ඔබට වෙබ් සර්වර් එකක් කරන්න නම් ඔබ 24 hours නැත්නම් පැය 24 පුරාම ඔබ අන්තර්ජාලයත් එක්ක සම්බන්ධලා ඉන්න ඕන. ඔබේ පරිගණකය තුල සේවාදායක මෘදුකාංග ස්ථාපනය කරලා තියෙන්න ඕන. එහෙම වුණොත් ඔබට පුළුවන් ඔබේ පරිගණකයේ තියෙන වෙබ් අඩවි අනිත් අයට බලන්න. නමුත් ඔබේ පරිගණකයේ සේවාදායක පරිගණකයක් නෙවෙයි නම් ඔබට සිද්ධ වෙනවා ඔබ නිර්මාණය කරන වෙබ් අඩවිය සේවාදායක පරිගණකයක් තුල ඇතුළත් කරලා තියන්න. අන්න ඒ සඳහා භාවිතා කරන විශේෂ පරිගණක වලට තමයි අපි කියන්නේ මොනවද? සේවාදායක පරිගණක. එහෙම නැත්නම් වෙබ් සර්වර්ස් කියලා. ඒ වගේම තමයි මේල් සර්වර්ස්. මොනවද මේල් සර්වර් එකක් කියලා කියන්නේ? විද්‍යුත් තැපැල් හුවමාරුවේදී අදාළ ලිපි తాවකාලිකව තැන්පත් කරලා තියාගන්න සේවාලාභී පරිගණක වලට අපි කියනවා මොකද්ද? මේල් සර්වර් එකක් කියලා. ඒ වගේම තමයි ඔබ දන්නවා ඔබට ඊමේල් එකක් ලැබෙනවා ඔබගේ මිතුරෙක්ගෙන්. ඔබ පරිගණකයේ විවෘත කරන්නෙත් නැහැ. ඔබගේ ඊමේල් account එකට යන්නෙත් නැහැ. ඒතෙක් ඔබට ලැබිච්ච ඊමේල් එක තියෙන්නේ ඔබගේ ඊමේල් සර්වර් එකේ. නැත්නම් ඔබ සේවාව ලබාගත් ඊමේල් සර්වර් එකේ. එහෙනම් ඊමේල් සර්වර් එකක් කියන්නේ මොකද්ද? වෙබ් සර්වර් එකක් වගේම කාර්යයක් තමයි කරන්නේ. වෙබ් පිටු තැන්පත් කර තබා ගැනීමට පාවිච්චි කරන වෙබ් සර්වර් එකක්. එහෙනම් විද්‍යුත් තැපැල් තැන්පත් කරන්න. එහෙම නැත්නම් ඊමේල් තැන්පත් කරන්න පාවිච්චි කරන්නේ මොකද්ද? මේල් සර්වර් එකක්. ඒ වගේම තමයි ඔබට මතක ඇති අපි කතා කරා DNS සර්වර් කියලා. මේ DNS කියන එකෙන් අපිට මතක් වෙනවා ඔබට මොකද? domain name server. නැත්නම් domain name system එකක්. ඒකෙදි මොකද කරන්නේ? මේ අපි රික්වෙස්ට් කරන IP ලිපින අපි ඉල්ලීම් කරන වෙබ් ලිපින IP ලිපින බවට පරිවර්තනය කිරීම කරන්නේ මෙන්න මේ DNS සර්වර් එක හරහා. එහෙනම් විශේෂයෙන්ම DNS සර්වර් එක උදව් වෙනවා URL එක IP ලිපින බවට පත් කිරීමට. ඔබ දන්නවා URL කියන්නේ මොකද්ද? Uniform Resource Locator. Uniform Resource Locator. මේ හරහා අපි ලබා දෙන URL එක IP ලිපිනයක් බවට පරිවර්තනය කිරීම සිදු කරන්නේ DNS සර්වර් එක හරහා. එhmenan දුවේ පුතේ ඔබට පැහැදිලි වෙන තවත් කාරණාවක් තමයි මෙන්න මේ සියලු කාරණා සිදු කිරීම සඳහා අන්තර්ජාලය තුල හෝ පරිගණක ජාලකරණයේදී විශේෂ සේවාදායක පරිගණක භාවිතා කරනවා. විශේෂයෙන්ම අන්තර්ජාලයේදී භාවිතා කරන සේවාදායක පරිගණක වර්ග හතරක් තමයි අපි කතා කරේ වෙබ් සර්වර්, මේල් සර්වර්, DNS සර්වර් සහ FTP සර්වර්. මොකද්ද මේ FTP කියන්නේ? ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල් සර්වර්. නැත්නම් ගොනු හුවමාරු සඳහා. අපි දන්නවා අන්තර්ජාලය තුල තොරතුරු හුවමාරු කිරීමේදී ෆයිල්ස් නැත්නම් ලිපිගොනු හුවමාරු කිරීමට ෆයිල් ට්‍රාන්ස්ෆර් කරන්න පාවිච්චි කරනවා මොකද්ද? FTP සර්වර් එක. මේ FTP සර්වර් එක හරහා තමයි අදාළ ගොනු හුවමාරු කිරීම සියල්ලක්ම සිද්ධ වෙන්නේ. එහෙමනම් පරිගණක ජාලකරණයේදී සහ අන්තර්ජාලයේදී විශේෂයෙන්ම අන්තර්ජාලයේදී භාවිතා කරන සේවාදායක පරිගණක. නැත්නම් අපි කියන අන්තර්ජාල සේවාදායක පරිගණක තමයි අපි කියන්නේ මොනවද? සර්වර් පරිගණක විදිහට. එහෙනම් ප්‍රධාන වශයෙන් සර්වර් පරිගණක ආකාර හතරක් තියෙනවා. වෙබ් සර්වර්, මේල් සර්වර්, DNS සර්වර් සහ FTP සර්වර් කියන. විශේෂයෙන්ම දුවේ පුතේ මෙන්න මේ සේවාදායක පරිගණක නැත්නම් අපි කියන සර්වර් කම්පියුටර්ස් කියන අපි දැනගන්න ඕන අන්තර්ජාලය තුල අපි ක්ලයන්ට්ලා විදියට එහෙම නැත්නම් අපි විසින් ඉල්ලීම් කරනකොට ඒ ඉල්ලීම් වලට අදාළව ප්‍රතිචාර දක්වන විශේෂ වර්ගයේ වෙබ් සේවාදායක පරිගණක වලට තමයි අපි කියන්නේ මොකද්ද? සර්වර් කම්පියුටර්ස් කියලා. හොඳයි අපි එහෙනම් බලමු අවසාන වශයෙන් ඔබට හිමි වෙන තුන්වන ප්‍රශ්නය. බලමු අපි තුන්වන ප්‍රශ්නය මොකද්ද? විශේෂයෙන්ම ඔබ දන්නවා හිස්තනක් ඔබට පුරවන්න තියෙනවා. මොකද්ද? අන්තර්ජාලයේ පුළුල් ප්‍රදේශ ජාලයක් නැත්නම් අපි කියනවා මොකද්ද? වයිඩ් ඒරියා නෙට්වර්ක් එකක් වන අතර හිස්තනක් ආකෘතිය මත නිර්මාණය වී ඇත. මම ආපහු නැවත ප්‍රශ්න කියනවා වැදගත් ප්‍රශ්නයක් මේක. මොකද්ද මේකදී අහන්නේ? අන්තර්ජාලයේ පුළුල් ප්‍රදේශ ජාලයක් එහෙම නැත්නම් වයිඩ් ඒරියා නෙට්වර්ක් එකක් වන අතර මේ අන්තර්ජාලය තුල භාවිතා කරන ආකෘතිය මොකද්ද? මොකද්ද මේකදී ඔබ භාවිතා කරන ආකෘතිය? අපි මේ ආකෘතියට කියනවා මොකද්ද? ක්ලයන්ට් සර්වර් මොඩල් එකක් කියලා. එහෙම නැත්නම් අපි කියනවා මොකද්ද? සේවාලාභී සහ සේවාදායක ආකෘතියක්. අපි කතා කරා ඔබට මතක ඇති අන්තර්ජාලය තුලදී වෙන්නේ මොකද්ද? ක්ලයන්ට් කෙනෙක් රික්වෙස්ට් එකක් කරනවා සර්වර් එක හරහා ඒ රික්වෙස්ට් එකට දාලා ලබා දෙනවා. ඒකට අපි කියනවා ඩවුන්ලෝඩ් එකක් හෝ නැත්නම් සර්වර් එකට අවශ්‍ය තොරතුරු ක්ලයන්ට්ට පුළුවන් අප්ලෝඩ් කරන්න. මේ මොඩල් එකට අපි කියනවා මොකද්ද? සේවාලාභී
සේවාදායක එහෙම නැත්නම් ක්ලයන්ට් සර්වර් මොඩල් එකක් කියලා. එහෙනම් ක්ලයන්ට් සර්වර් මොඩල් එකක් මත තමයි අන්තර්ජාලය ක්‍රියාත්මක වෙන්නේ. ලෝකල් ඒරියා නෙට්වර්ක් එකක් වෙන්නද වයිඩ් ඒරියා නෙට්වර්ක් එකක්ද අපි කිව්වේ අන්තර්ජාලය කියන්නේ වයිඩ් ඒරියා නෙට්වර්ක් එක. එහෙම නැත්නම් අන්තර්ජාලය කියන්නේ පුළුල් ප්‍රදේශ ජාලයක්. මේ වයිඩ් ඒරියා නෙට්වර්ක් එක ඇතුලේ ක්ලයන්ට් සර්වර් ආකෘතියට අනුව තමයි තොරතුරු හුවමාරු කිරීම සිද්ධ වෙන්නේ. හොඳයි. එහෙමනම් දුවේ පුතේ අපි අද දවසේ ඔබත් සමග සාකච්ඡා කරේ අන්තර්ජාලය තුල අදාළ ගොනු හුවමාරු කිරීම සහ සමස්ත ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද කියන. එතෙන්දී අපි කතා කරා ප්‍රධාන වශයෙන් DNS කියන වචනේ. domain name server නැත්නම් DNS system එකක් ගැන. ඒකෙදි කරන්නේ අපි ලබා දෙන වෙබ් ලිපිනයක් IP ලිපිනයක් බවට පරිවර්තනය කරලා අපිට අවශ්‍ය තොරතුරු පහසුවෙන් ලබා දෙන ඒ සඳහා අපිට උදව් වෙනවා මේ client server model එක කියන එක. එතෙන්දී සේවාලාභී සහ සේවාදායක පරිගණක ගැනත් අපි සාකච්ඡා කරා. එහෙමනම් දුවේ පුතේ අන්තර්ජාලය සම්බන්ධයෙන් බොහෝ විෂය කරුණු ඔබ අපිත් සමග සාකච්ඡාවට සම්බන්ධ වුණු ඔබ දෙදෙනාම ලබා ගත්තා. ඔබ අපි ඔබෙන් අහපු ප්‍රශ්න වලට ඔබ පිළිතුරු සැපෙව්වා. ඉතින් ඔබට පුළුවන් වෙයි මේ පිළිබඳව තවත් අධ්‍යයනය කරලා ඔබගේ දැනුම වර්ධනය කරගන්න. ඉතින් යලිත් දවසක මෙවැනිම තොරතුරු තාක්ෂණ වැඩසටහනකින් ඔබගේ නිවහනට පැමිණෙන බලාපොරොත්තුවෙන් අදට මා ඔබෙන් සමුගන්නවා. යලිත් දවසක තොරතුරු තාක්ෂණය පිළිබඳ නව විෂය කරුණු ලබාගෙන විෂය කරුණු සමගින් ඔබගේ නිවසට පැමිණ මෙවැනිම සාකච්ඡාවකින් ඔබගේ දැනුම වර්ධනය කිරීමේ බලාපොරොත්තු වෙන්න. එහෙමනම් ඔබ සැමට සුබ දවසක් ආයුබෝවන්.